ඔනේ ඉතින් සමාධිට මෙන්න මෙහෙම අවස්ථාවක් ලැබෙනවා. සමාධි දැන් gift එකක් දෙන්නන යන්නේ. දැන් උපන්දිනේ කියලා දැන් මේක කොහොම පහු වෙලා තියෙන්නේ අනුහස්ගේ. ඉතින් මේ මැච් එකෙන් අනුහස් දිනනවා. අනුහස්ගේ ටීම් එකම දිනනවා. ඉතින් ඔනේ ඉතින් අවස්ථාවක් තියෙනවා සමාධිට පුළුවන් වෙනවා මේ gift එක මේ ටීම් එකෙන් දෙන්නට, මේ අපාර දෙන්නට, මේක පොගෙන් පුංචි තෑගක් කියලා සමාධිට පුළුවන් gift එක දෙන්න අනුහස්ට. ඉතින් නැත්තම් අනුහස් හිතනවනේ එක පාටම මේ මොකද කියලා. ඔනිස්සේ සමාධිට අවස්ථාව දැන් තියෙනවා මේ මැච් එක පිටින් දාලා මේ රඟපෑම කරන්න. කොහොමත් සමාධිට මේ gift එක දැන් දෙන්න සිද්ධ වෙනවනේ, දෙන්න ඕනේ වෙලා තියෙන්නේ. දැන් අනුහස් ගණීද නැද්ද කියන එක තමයි අපි කාටත් තියෙන ප්‍රශ්නේ. සමහරක් විට මේ gift එක දැක්කහම අනුහස් අකමැති වෙන්නත් පුළුවන්. කොහොම වෙතත් සමාධි කියනවා මේක මගේම gift එකක්. තෑගි ගන්න බැරිකමක් නැහනේ. අපි බලමු ඉදිරියට මේ කතාව මොකද්ද, සමාධි කොහොමද මේ gift එක අනුහස්ට දෙන්නේ කියලා.